අයබෝවන් ඔයා මේ එකතු වෙලා ඉන්නේ ඉස්සර Techvibes YouTube channel එකත් එක්ක. ඔයා අපේ channel එක තාම subscribe කරලා නැත්නම් මේ වීඩියෝ එක යටින් තියෙන subscribe button එක click කරන්න. අයබෝවන් අද මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ ඔයාගේ computer එකට antivirus එකක් install නොකර කොහොමද ransomware attacks වලින් computer එක ආරක්ෂා කරගන්නේ කියලා. Ransomware virus එකකට පුළුවන් ඔයාලට නොදන්නවාම computer එකට ඇතුල් වෙන්න ඊට පස්සේ ඔයාගේ computer එකේ තියෙන valuable files, folders, partitions සම්පූර්ණයෙන්ම encrypt කරලා දාන්න. ඔයාගේ computer එකට ransomware attack එකක් ආවට පස්සේ computer එකේ තියෙන data recover කරගන්න අවශ්‍ය නම් ඔයාලට සිද්ධ වෙනවා මේ hackersලට අතිවිශාල මුදලක් ගෙවන්න. දැනට වෙළඳපොලේ ransomware protection antivirus සුලභව දකින්න තිබුණත් ඔයාලට ඒ සඳහා අමුතර මුදලක් වැය නොකර ඔයාගේ Windows 10 operating system එකේ තියෙන Windows 10 Defender කියන service එක use කරලා මෙන්න මේ ransomware protection 100% enable කරගැනීමේ හැකියාවක් තියෙනවා. හොඳයි අපි බලමු කොහොමද මේක කරගන්නේ කියලා. මුලින්ම මෙන්න මේ විදිහට computer එකේ settings වලට යන්න ඕනේ. ඊට පස්සේ මෙතන පහළ ඔයාලට බලා ගන්න පුළුවන් updates and security කියලා option එකක් තියෙනවා. මේ option එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට Windows security කියලා left side එකෙන් option එකක් දෙනවා. මෙතනදී තවත් module එකක් තියෙනවා virus and threat protection කියලා. මේ module එකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ computer එකේ දැනට තියෙන threats මොනවාද කියලා. ඒ වගේම ඔයාලට quick scan එකක් run කරගන්න පුළුවන්. ඊට අමතරව virus and threat protection settings enable කරගන්න පුළුවන්. තවදුරටත් බලුවොත් ඔයාලට virus and threat protection updates මොනවාද ඇවිල්ලා තියෙන්නේ, updates දැන් තියෙනවද කියලා check කරගන්න පුළුවන්. ඊට අමතරව අන්තිමටම ransomware protection කියන module එක ඔයාලට enable කරගන්න පුළුවන් මේ විදිහට ගිහිල්ලා. මෙතන ඔයාලට පේන control folder access කියන option එක මම on කරලා තියෙනවා. ඒ කියන්නේ මගේ computer එකේ තියෙන folders මම ransomware attacks වලින් protect කරලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන block history එක. ඒ කියන්නේ මොන වගේ folders ද මම protect කරලා තියෙන්නේ, මොන වගේ actions ද block වෙලා තියෙන්නේ කියලා ඔයාලට history එක බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙතන second option එකෙන් ඔයාලට protect කරන්න ඕනේ folders මොනවාද කියලා add කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාට protect කරන්න ඕනේ නැහැ කියලා folder එක මොකක් හරි හිතනවා නම් ඔයාට ඒ folders remove කරලා දාන්නත් පුළුවන්. ඒ වගේම අපි protection enable කරගත්ත folders වලට unauthorized access දැනට block කරලා තියෙන්නේ. ඔයාට ඕනේ නම් මොකක් හරි ඔයා trust කරන application එකක් එහෙම නැත්නම් program එකකට මේ folders වලට changes කරන්න allow කරන්න ඔයාට මෙන්න මේ allow app through control folder access කියන option එක use කරගන්න පුළුවන්. මෙතනදී මම ඔයාලට උදාහරණයක් දෙන්නම්. මෙතන Keymaker කියන application එක මම දැනට trust කරන application එකක්. ඉතින් මට ඕනේ මේ application එකට changes කරන්න allow කරන්න අර මම protect කරගත්ත හැම folder එකකටම ඒක ඔයාලට මෙන්න මේ විදිහට කරගන්න පුළුවන්. ඊට අමතරව Windows Defender වල අලුත් feature එකක් තියෙනවා. මේ protect කරන folders වලට යන data OneDrive එකට forward කරගන්න හැකියාව තියෙනවා. ඒ කියන්නේ ඔයාලට secondary backup එකක් විදිහට OneDrive use කරන්න පුළුවන්. මොකක් හරි ප්‍රශ්නයක් වෙලා ඔයාගේ මේ protect කරපු folders වල තියෙන data remove වුණොත් එහෙම නැත්නම් encrypt වුණොත් ඔයාලට පුළුවන් OneDrive එකේ තියෙන backup එක use කරලා ඔයාගේ data recover කරගන්න. ගොඩක් දෙනා මේ site එක ගැන aware නැහැ. අතරම Windows 10 operating system එකත් එක්ක එන Windows Defender service එක latest Gartner reports වල number 1 antivirus එක විදිහට add වෙලා තියෙනවා. ඉතින් මේ Windows Defender ransomware protection enable කළොත් කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාට ඔයාගේ computer එක ransomware attacks වලින් 100% ආරක්ෂා කරගන්න පුළුවන්. ඉතින් මේ සම්බන්ධව හෝ වෙනත් ඕනෑම IT related ප්‍රශ්නයක් ඔයාලට තියෙනවා නම් අපිට යොමු කරන්න පුළුවන්. ඔයාලට පුළුවන් වීඩියෝ එකට කමෙන්ට් එකක් දාලා අපෙන් අහන්න. එහෙම නැත්නම් අපිට ඊමේල් එකක් දාන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් අපේ Facebook page එක හරහා අපිට ඔයාගේ ප්‍රශ්න යොමු කරන්න. තවත් මේ වගේම වීඩියෝ එකක් සමගින් හමු වෙමු. එතෙක් සුබ දවසක්.